කෙහි ආධාරයෙනි. අපේ පුංචි දුවලා පුතාලා 22000 කරලා තියෙනවා නේද? මම පෙන්වන්න හදන්නේ අපේ අලිය අයියා කොහොමද කොහොමද සෙල්ලම් කරන්නේ කියලා. අපි බලමු අපේ අලි යාළුවගේ පළවෙනි උත්සාහය. අපේ පළවෙනි උත්සාහය සාර්ථකයි. හොඳ අක්ෂර සංවාදයක් ලබා දෙන්න. අපි බලමු ඔහුගේ දෙවෙනි උත්සාහය. ඔහු දෙවෙනි උත්සාහය සාර්ථකයි. අපි බලමු ඔහුගේ තුන්වන උත්සාහය. ඔහු සාක්ෂරය ලකුණු තුනම රැස් කරගන්නවා. අපිත් ආහාර ගන්න ඕනේ. මේ පෙන්වන්නේ අපේ අලි යාළුවෝ කොහොමද ආහාර ගන්නේ කියලා. ජාතික සත්වෝද්‍යාන දෙපාර්තමේන්තුවෙන් දිනකට අලියෙකුට කිලෝග්‍රෑම් 250ක පමණ ආහාර වේලක් ලබා දෙනවා. ඒ ආහාර වේලට පොල් අතු, කිතුල් අතු, කොස් එළවලු පළතුරු වගේම ධාන්‍ය වර්ගත් අන්තර්ගත වෙනවා. ශ්‍රී ලංකාවේ උඩමට නර්තන සම්ප්‍රදාය වන්නම් 18ක් තියෙනවා..